අපි හැමෝම ගොඩක් ආස කරන ෆීල්ඩ් එකක් ගැන 3D printing. 3D printing කියන්නේ අපි හදන ත්‍රිමාන මොඩල් එක ඊළඟට 3D printer එක කරා අල්ලන්න පුළුවන් ඔබ්ජෙක්ට් එකක් විදිහට එළියට ගන්න එක. ඉතින් මේක ගැන ගොඩක් කට්ටිය දන්නේ සමහරවිට මම පෙන්නලා දෙන්නද කොහොමද අපි CAD පාවිච්චි කරලා 3D මොඩල් එකක් හදන්නේ කියලා. ඒ කියන්නේ මූලිකවම අපි ගත්තොත් එහෙම 3D printers වල පාවිච්චි කරන file types අපි සාමාන්‍යයෙන් DWG format එකෙන් අපි drawing එකක් save කරන්නේ. ඒත් 3D printer එකක අපිට DWG format එකෙන් දෙන්න අමාරුයි print එකක් ගන්න. ඒකට අපිට දෙන්න වෙනවා STL, OBJ ඒ වගේ වෙන file format එකකින් දෙන්න වෙනවා 3D printer එක. හරි. 3D printers ගැන කතා කරාම හම්බෙන්නේ 3.0 එහෙම නැත්නම් 1.75 වගේ printers තමයි ගොඩක් වෙලාවට හම්බෙන්නේ. ABS PLA කොයි එක දැම්මත් මම දැන් මෙතන පෙන්නන්නම් මම කරපු එක මොඩල්. හරි මේ තියෙන්නේ ලංකාවේ බොහොම ප්‍රසිද්ධ නිර්මාණයක් එන්ටුවන මේ මේක 3D මොඩල් එක. මේ 3D මොඩල් එක හදලා ඒක STL ෆයිල් එකක් විදිහට තමයි එකට දෙන්න යන්නේ. හොඳට පේනවා ඇති මේකේ polygonals වලින් check හැම section එකක්ම solid model එකක් විදිහට හැදලා තියෙනවා. හැබැයි අපි 3D printing ගත්තාම 3D printing ගන්නකොට මේ solid model එකක් හදුවාම අපිට යන material cost එක වැඩි වෙනවා. උදාහරණයක් විදිහට මම මේකෙන් පෙන්නන්නම්. මේ මොඩල් එකේ බේස් එක හදලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. බේස් එක hollow මොඩල් එකක් හදලා තියෙනවා. දැක්කද? මේ පේන්නේ අපිට hollow මොඩල් එකක්. අපි conceptual මොඩල් එකට ගියාම අපිට බලන්න පුළුවන් apply වෙලා නැහැ. අපි මේ දැන් තියෙන්නේ අපේ solid model එක. මේ solid model එක ගත්තාම මේක සම්පූර්ණම කොටසම පිරෙනවා ප්ලාස්ටික් වලින්. ඒ කියන්නේ අපි filament material එක පිරෙනවා. හරි. මං මේකේ shell command shell එකක් හදුවොත් අපේ shell එකක් හදුවොත් අපිට පුළුවන් වෙනවා අපේ material cost එක අඩු කරගන්න. හරි. ඒ මං හදපු මේ මොඩල් එක මං කියන්නේ නැහැ. මං අපෙන්නන්න කොහොමද අපි මේ වගේ එකක් අපිටම කරගන්නේ කියලා. හරි. මම මෙතන work space එක shift කරගන්නවා drafting annotation වලට. okay. දැන් මේ හදන්න හැදුවේ අපි architectural models කරන කට්ටියට ගොඩක් වැදගත් වෙනවා. මම මෙතන ඒකින්ද unit හදාගෙන තියෙන්නේ architectural වලට අඟල් භාගයක වෙනසක් මම හදාගෙන තියෙනවා. ඒ කියන්නේ precision එක මොකද model එක අපි හදන්නේ 1:1 scale නෙමෙයි ගොඩාක් අඩු scale එකකට. එතකොට අපි ස්කේල් එක වෙනස් කරනකොට අපිට මෙතන
දාගන්න ප්‍රිසිෂන් එක බොහොම වැදගත්. මොකද අපි ඩ්‍රොයින් එක හදන්නේ මේ ප්‍රිසිෂන් එකට හදලා අපි ස්කේල් කරන්න ඕනේ. ඒකින්ද ඒ ස්කේල් කරනකොට ඒ කොටස ගොඩාක් වැදගත්. හරි. අපි මුලින්ම නිකන් හඳගමු අඩි 10 10 කාමරයක් හදාගමු. ඕකේ. ඕකේ. හරි. මම ඔෆ්සෙට් එක දෙනවා 6ක පිටි වලට මම මේක මල්ටි ලයින් එකක විතර අදින්න නැත්තේ අපිට ලේසි මොඩලින් කියන එක කියන්නේ 3D ශිප්පින් මොඩලින් වලදී බේසික්ස් හඳුනා ගන්න. ඒකෙන් තමයි මම මේ විදිහට කරන්නේ. හරි. ඕකේ. අපි දැන් 10 පොඩි කාමරයක් නිකන් ඇඳගත්තා. හරි. හරි. අපි මේකට ඉස්සෙල්ලා බවුන්ඩරි දාලා බලමු. මේ අපි ඇඳගත්ත එකත් ක්ලෝස් මේක බවුන්ඩරිස් ක්ලෝස් දාලා තියෙන කියලා. ඕකේ. අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. සේරම ක්ලෝස් ලා තියෙනවා. ඊට පස්සේ මම එක්ස්පෝර්ට් කමාන්ඩ් එක කරනවා. okay stop command එක කරලා boundary check කරලා බලමු. basic වලට transfer කරන workspace එක ගොඩක් ලේසි අපිට එතකොට ඒක මොඩල් කරන්න rendering වලට නෙමෙයි. okay මම දෙනවා මේකත් අඩි 10ක්. සර් මේ වෝල් එකක් දෙනවා අඩි 10ක්. ඊළඟට මේකෙන් සබ්ට්‍රැක්ට් කරගන්න. ඕකේ. දැන් අපේ හොලෝ බොක්ස් එකක් හදලා තියෙනවා. මෙන්න මේක මම කිව්වේ අපි හොලෝ බොක්ස් එකක් හදාගන්න කියලා. හොලෝ ඩිසයින් හදාගන්න වටිනාකම. හරි. එතන දෙයක් ලයින් එකක් ඇඳගමු. අඩි 2කට. solid works පාවිච්චි කරලා දෙන දෙයක් නා. මේ වගේ surface modeling කියන එක එච්චර අමාරු වෙන්නේ නැහැ. දැන් මම මේක දාන්න යනවා. ජනේලය.
ඒ මම දැනේ මම කලින් හදාගෙන ඒක හින්දා ඒක මට පෙන්වන්න විදිහක් තිබුණේ නැහැ. ඕකේ channel එක දාගමු මෙතනට. ඕකේ උන් අපි channel එකක් දාගත්තා. හැබැයි අපේ දැන් මේ මොඩල් එක තියෙන්නේ 1:1 scale. ඒකින්ද මෙන්න මම හදපු channel frame එක. ඒක හොඳට පේනවා ඇති. frame එක ටිකක් මම වැඩි කරලා තියෙනවා ඒකේ thickness එක. ඒ කියන්නේ අපි real time scale එකක් හදුවොත් එහෙම අපිට වෙන දේ තමයි printing වලදී අපිට ඒ ගාන කරගන්න බැරි වෙනවා. ඒකෙන් තමයි පොඩ්ඩක් frame එකේ thickness එක වැඩි කරලා තමයි මම frame එක හදලා තියෙන්නේ. මොකද අපි ඇත්තටම මේ model එක print වෙනකොට අඩු වලට පේනවා එතන මෙතන මම මේ reference line එකක් ගහගත්තා මෙතන. reference line එක වෙනම පේනවා. නේ? ඕකේ. model එක විතරක් එළියට ගන්න. වලට පේනවා ඇති. දැන් මේ model එකේ මම මෙතන දාපු reference line එක නෑ. මේ තියෙන reference line එක මේ model එකේ නෑ. මේ reference line එක අපිට තියාගන්න ඒක අපිට පොඩි අවශ්‍යයක් වෙන සමහර තැන්වලදී හරි. දැන් අපි බලමු මේක ඊළඟට දැන් මේ එක channel එක ඇදලා හදලා තියෙන්නේ මේ පොඩි model එකක්. කාමර දෙකක් වෙන හදමුකෝ. මේකත් තියෙනවා මෙතෙන්ට. total model එක මම ගෙනියන්නේ. දැන් තියෙන කාමර දෙකක building එකක්. මේකේ මෙන්න මේ wall එක එතන මෙතන වෙලා ඉන්නේ overlap වීමක්. මේක ටිකක් සංකීර්ණ දෙයක් overlap වෙන එකදී අපිට අපිට මේ මහත් model එකේ අපි හරියට දැම්මොත් අපිට model එක print වෙලා එනකොට අපිට අර බලාපොරොත්තු වෙච්ච design එක නෙමෙයි එන්නේ. දැන් මම මේක කොහොම ඉස්සෙල්ලා වගේම අපිට මේක CAD file එකක් විදිහට print එකට දෙන්න බෑයි කියලා. ඒකින්ද මම මේක convert කරගන්නවා STL file එකකට. okay. ඔන්න එතකොට මට මෙතනදී පේනවා මම මේකේ ඇඳපු මේ building model එක ඇඳපු reference line යටින් පේන්නේ. දැක්කද? ඒක නිසා එකම select කරගත්තා. මම ඒක move කරගන්න. මගේ frames දෙක පේන්න තියෙනවා මෙතන. මේ තියෙන frames දෙක. මේ frames දෙකේ නම් අපව වලට පේනවා ඉතින් මම මේ channel frames තියාගන්න මම reference line එකක්. ඒ reference line එක තමයි මේ පේන්න තියෙන්නේ model එකට. මේක පොඩි model එකක්. හැබැයි එනවාට මේකේ model concept බලුවාම 3D printing වලට ඕනේ ගොඩක් දේවල් මම ඇත්තටම මෙතනදි කියන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද අපි CAD model එකක් හදනකොට ඒකට එක්කනට ගොඩාක් හැමෝම වගේ දන්නා. ඒත් අපි 3D printing වලට CAD model එකක් කරන එක ටිකක් වෙනස්. okay. මම select කරනවා. මම
අන්තිම පාවිච්චි කරන stl out command එක. මේ command එක ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ නැති command එකක්. ඒ කියන්නේ සාමාන්‍ය භාවිතයේදී AutoCAD පාවිච්චි කරන ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ නැති command එකක්. stl out. ඊට පස්සේ අහනවා මෙතනදී stl out ගත්තාම stl out create a binary stl file. yes මේක yes දෙන්න. ඊළඟට මම මේ desktop එකේ save කරන්න. එතකොට මේ file format එක පෙන්වන්නේ lithography. file of type. files of type. ඒක පෙන්වන්නේ lithography වලට. file name එක එනවා drawing 1. හරි. මම මේක කරනම් model 1 කියලා. model1.stl stl file එකකට මේ desktop එකේ save කරනවා. මේ විදිහට මම අස්සලා කරපු වෙනම කුලන ඩිසයින් එක මේකත් stl හදා ගන්නවා. මේ select කරලා අපිට කියන්නේ stl select solid watertight measures. මේක අපිට ඩිසයින් එකේ පේනවා අපිට solid design එකක් නෙමෙයි කියලා. අන්නෝක ගොඩාක් වැදගත් 3D printers වලට CAD models හදනකොට. හරි මම දැන් පෙන්නන්නම්. මේ drawing එකක් save කරගමු. Okay. හරි. දැන් ඔයාලට පේනවා. ඇත්තටම මම save කරගත්ත stl file එක මේ තියෙන්නේ. properties බලුවොත් එහෙම 3D object stl file පෙන්නනවා. මේ ෆයිල් එක මගේ මම පොඩ්ඩක් හදලා stl file එක මම 3D printing වලට පාවිච්චි කරනවා මෙන්න මේ software එක Cura කියලා. Cura පාවිච්චි කරනවා මම ඊළඟට තවම පාවිච්චි කරන එකක් තමයි 3D builder. 3D builder ෆයිල් එකක් තමයි මම මේක stl ෆයිල් එක මේකෙදි පෙන්නන්නේ. හරි. මම පෙන්නන්නම් දැන් මේ ෆයිල් එක ඕපන් කරලා 3D builder එකේ ඉතින් අපි හදාගත්ත මොඩල් එක 3D build එක. හැබැයි මේකේ අපිට පොඩි වෙනසක් පේනවා යාළුවනේ නේද? මොකද හේතුව? අපි මේක හැදුවේ ලොකු ස්කේල් එක. ඒ කියන්නේ සම්පූර්ණ බිල්ඩින් එකම තියෙන සයිස් එකක් නේ. හරි. එන්න ඔක තමයි මට කියන්න ඕනේ. මම අපව මොඩල් එක ඕපන් කරනවා. ඊළඟට මම මේ මොඩල් එක ස්කේල් කරනවා. टोटल मॉडल එකම සිලෙක්ට් කරලා ස්කේල් කරනවා. මේක ස්පෙસિෆික් පොයින්ට් එකට දෙන්න. අපි දෙමු ඒකට ස්කේල් එක විදිහට 0.01 දෙමුකෝ. ඔන්න දැන් අපිට CAD මොඩල් එක හැදුනා. තාම කුඩා විදිහේ මොඩල් එක. ඕකේ. දැන් අපි මේක අරගෙන මේක ස්ටේල් එක කරමු. මේක මම පෙන්නන මොඩල් 11 කියලා. හරි. දැන් මට පේනවා මෙතන මොඩල් 11 කියන එක. දැන් ඒක ඕපන් කරාම 3D builder එක තාම පොඩාට පෙන්වනවා. ඔබට පේනවා ඇති.
අපිට සර්ෆේස් එක ගත්තාම එතන 3D printing වලදී printer එකට අපි select කරන්න පුළුවන්. මම අතන print එක මෙතන දෙන්න මම cancel කරනවා print එක. හරි මම මේ model 11 කියන එක Cura කියන software එකෙන් ඔයාලට open කරලා පෙන්නන්න. Cura කියන්නේ ගොඩක් කට්ටිය දන්න සමහරට නොදන්නත් Cura කියන්නේ 3D printing වලදී මේක print වෙන layers විදියට. okay මේ Ultimaker කියන කම්පැනි එකෙන් තමයි මේ Cura කියන software එක අනුව දෙන්නේ Ultimaker 3D printer එකට. Ultimaker තමයි ගොඩාක් කට්ටිය architectural modeling වලට පාවිච්චි කරන. තා Folson ඊළඟට ගියාම Da Vinci වගේ printers තියෙනවා. ඒත් ගොඩාක් ඉලෙක්ට්‍රික් වගේ printer එක තමයි Ultimaker කියන්නේ. Ultimaker printer එක දුන්නට Ultimaker එකෙන් අපිට හම්බෙනවා software එකත් Cura කියන එක. ඒක තමයි අපිට layer modifications වලට වැඩ ගන්න. හරි මේ තියෙන්නේ මේක ඇත්තටම අලුත් version එකක් ඇවිත් තියෙනවා මම ඒක download කරලා නැහැ. ඒකට දාලා තියෙනවා. okay desktop එකේ model 11 කියන එක. model 11 කියන එක load වෙනවා. මේකේ 3D මම මෙතන අපිට 3D printer එකක් අපිට ඕන එකක් කලේ 3D printer එකේ තියෙන configurations වලට අපිට පුළුවන් මෙතන පෙන්වන්න මේ තියෙන printing space එක මේ කොටුවක් පෙන්වන්නේ මෙතන මේ cube එකක් පෙන්වන්නේ මේකේ මේ printing space එක. I think මේ තියෙන Ultimaker Cura කියන Ultimaker එකේ Ultimaker 2 extended type එකේ printer එක තමයි මේ space එක පෙන්වන්නේ. okay okay හරි එහෙනම් ඔයාලට කියලා දෙන මූලිකවම කොහොමද 3D model එකක් කරන්න කියලා 3D printing වලට ඊළඟ slide මම කියලා දෙන්නම් කොහොමද Cura පාවිච්චි කරලා අපිට layers හදාගන්නේ ඊළඟට කොහොමද අවශ්‍ය extensions වලට ඒ කියන්නේ දිගට එන කැලි වලට කොහොමද bridges හදාගන්නේ ඒ කොටසම තව එක සැරයකදී කියලා දෙන්න. අවස්ථාවක්